Hello boys and girls, ඉතින් ඔන්න ඔයගොල්ලන්ට අද මං ගෙනාවේ සුපිරි වීඩියෝ එකක්. ඉතින් අපි ආයේ GI ඉක්මනට ඉවර කරමු. ඒකත් ස්නයිපරේ යූස් කරලා ඉතින් ඉක්මනට කිව්වට ගේම් එක ඉවර වෙන වෙලාවට තමයි ඉවර කරන්න වෙන්නේ. ඉතින් guys මේ පට්ටම ලේසි විදිහට අපි IGI එක මේ පළවෙනි මිෂන් එක ගහමු. Okay. පළවෙනියටම guys අරුව මරා ගන්න තියෙන්නේ හරිද? අතන උඩ ටවර් එකේ ඉන්න එක නැත්තම් ඔක වදයක් එනවා. මේ මොකෝ පොරගේ අතේ ස්නයිපර් එකක් තියෙන මේ ඊළඟට මචං නෝ මුගොල්ලෝ කරන්න ඕන මේ මෙතනින් බැහැ ගන්න එක. ඉතින් බැහැගෙන මේ මෙතන තියෙන එනියෝසි අරන් මේ මුට ඔලුවට එකක් කෙලින් තියෙනවා. කෙලලා හරි උටක් කෙලලා මේ අරුගෙත් ඒකෙක් ගත්තා. උගෙත් ඒකේ ගන්න මේ යන්න තියෙන්නේ. ඊට පස්සේ guys මේ මෙතන මේක තියෙන්නේ. එතනින් guys CCTV off කරගන්න. මේ මොකෝ කිව්වොත් මේ අර අරුන්ට තියෙද්දි මේ ඇලාම් එකක් ඔන් වෙනවා. මං දන්නේ ඇයි කියලා මේ හේතුවක් දන්නේ නෑ. ඊට පස්සේ guys මේ මගේ ස්ටෙප්ස් අනුගමනය කරන්න IGI පළවෙනි මිෂන් එක පට්ටම ලේසියෙන් ගන්න පුළුවන්. මාත් ඒ කාලේ බය වෙවි ගැහුවා IGI පළවෙනි මිෂන් එක බොරු කියන්න දෙන්නේ නෑ. මේ ඉතින් guys මම මේකේ මිෂන් තුනක් විතර ගහලා තියෙන තුන්වෙනි මිෂන් එක පට්ටම අමාරුයි මට අන්තිම හරියට ගියා. ඒත් අමාරුයි. මේ හැබැයි guys IGI පට්ටම ලේසි ලොජික් එකක් තියෙනවා. මේ හරියේ සම්බරතාවෙන් ගිහිල්ලා මේ අතන්ට සෙට් වෙන්න තියෙන. එතකොට ඉක්මනට ඉවර කරන්න පුළුවන්. මෙතන තිබ්බ ගන් එක ගත්තා. මං කරන වැඩම කරන්න guys. මේ මුට තියාගන්න. ඊට කලින් guys මේ ටවර් එකේ ඉන්න එකට තියාගන්න. හරි ඊට පස්සේ guys මේ මෙතන ඉන්න එකට තියාගන්න. ඊට පස්සේ මේ හරි තව එකෙක් ඉන්නවා. මේ ඒක guys මේකෙන් බල. අන්න මේ මෙතන ඉන්න එකටත් තියාගන්න guys. හරි උටක් තියාගත්ත. මේ හරි තව එකෙක් ඉන්නවා. තව එකෙක් ඉන්නවනම් උටක් කෙලා ගත්තාම හරි මේ ඔයා guys කිව් එක ඔබලා මේ බලන්න මේ කොහෙද ඉන්නේ නෙමෙයි කියලා. මේ නේ මේ හරිය නම් නෑ මේ අර අතන එක තමයි ප්‍රශ්නේ. මේ උට තියාගත්තන් පස්සේ මේ වැඩි අවුලක් වෙන්නේ නෑ මේ. ඉතින් අපි ඉක්මනට ඉවර කරන හින්දා වෙලාව කන්නත් බැරි හින්දා මේ අපි යන්. යා. ඉතින් guys වෙලාව කොච්චර වෙලා යයිද දන්නේ නෑ. අන්න පොර එනවා. බලන්නකෝ guys එන්දේ. ඉතින් guys මේ තව මේ මෙතන එකාට තියාගන්න ඕන මේ නැත්තම් පොරත් වදයක්. ඊට පස්සේ මේ අපිට කොහොම හරි අන්න එක දරුන් දෙන්න හම්බ වෙනවා. උන් දෙන්නට තියාගත්තන් පස්සේ guys තව මොකෙට්ටවත් තියන්න ඕනේ නෑ. මේ ස්නයිපරෙන්ම තමයි අපිට වැඩ දාන්න තියෙන්නේ මේ IGI මේ මිෂන් එකේ නම්. ඉතින් guys මේ zoom කියන එක හදාගන්න මේ ඔයගොල්ලෝ කන්ට්‍රෝල්ස් හදාගද්දි මේ zoom කරන එක හදාගන්න නැත්තම් අමාරු වෙනවා ගේම් එක. මේ ඊට පස්සේ guys මේ CCTV camera වලට තියාගන්න. එකක් හරි මිස් වුණොත් නම් ආ ඉවරයි ඈ. මේ හරි මෙන්න මෙතන එකටත් තියාගන්න මේ. තව එච්චරයි තියන්න ඕන මං හිතන්නේ. ඔව් guys එච්චරයි තියන්න ඕනේ. මේ ඊට පස්සේ මේ මෙතන යටයක් තියෙනවා ඒකට ෂේප් එක තියාගන්න පුළුවන්. හරි guys මේ දැන් ඉතින් බය වෙන්නේ නැතුව යන්න තියෙන්නේ. ඉතින් මේ මුලින්ම කියන්න ඕන guys IG එකේ enemies ලට බය වෙන්න එපා. හැබැයි guys hey you guys නම් මේ මොක පොඩ් මේ මොකද්ද බඩ නිකන් මොකද්ද වෙනවා වගේ සීන් එකක් වෙනවා තමා. ඒක හැමෝටම වෙන දෙයක්ද මන්ද මේ ඇත්තට මං නම් පට්ට බයයි ඔය hey you කියද්දි නම් මං දුවනවා. ඊට පස්සේ දැන් මෙතන එකාට තියාගන්න ඕන. ඌ එන ගමන් දැන් මෙහෙම කරලා අඩෝ එක බය වෙනවා ස්ටොප් දෙයක් කියද්දි. හරි guys මේ දෙවි ෂේප්ට යන්න තියෙන්නේ මේ මිෂන් එක ඉවරයි වගේ තමයි මේ. බලන්න දෙන්න ඔන්න මේ උන්ගේ වෙඩි වැදුනට guys මේ ජම්ප් කර කර යන්න. ඉතින් guys ඔය විදිහට තමයි මේ මිෂන් එක ඉවර වෙන්නේ. ඉතින් මේ මිෂන් එක මං කියපු විදිහටම ගහන්න. ඉතින් පට්ට ලේසි. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න නැත් එපා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.